හෙලෝ යාළුවනේ, කොහොමද ඔයාලට? අපි ආවිල්ලා තියෙන අලුත් වීඩියෝ එකකට. අපි බලන්න යන්නේ ගේම් එකට එන්න තියෙන සුපිරිම බණ්ඩල් පහක් ගැන. අපේ පළවෙනියටම තියෙන්නේ ටොප් ක්‍රිමිනල් බණ්ඩල් එක. මේක නම් ජෙම් කන ඉවෙන්ට් එකකට එන්න පුළුවන්. ඔයාලා ජෙම් 2000 3000 නෙවෙයි, ජෙම් 6000ක්වත් අඩුම තියාගෙන මේ ඉවෙන්ට් එක කරකවන්න ඕනේ. මේ ටොප් ක්‍රිමිනල් බණ්ඩල් එක රෙන් ඉවෙන්ට් එකට එනවා කියලා තියෙනවා. මෙය 23 හරි 24 හරි කොන්ෆර්ම් ඩේට් එක එනවා. මෙන්න අපේ වීඩියෝ එකේ දෙවෙනි බණ්ඩල් එක. මේ ටයිගර් බණ්ඩල් එක. මේක නම් බොයිස් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඇත්තටම කොල්ලනේ මේ බණ්ඩල් එක ගන්න නම් ජෙම් 5000ත් ජෙම් 6000ත් අතර වියදම් වෙනවා කොහොමත්. ඔයාලගේ ලක් එක අනුව තමයි. අපි බලමු අපේ තුන්වෙනි බණ්ඩල් එකට. තුන්වෙනි බණ්ඩල් එක විදිහට අපිට ඇවිල්ලා තියෙන්නේ නියොන් ක්ලෝ බණ්ඩල් එක. මේකත් බොයිස් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. මේක අපේ කලින් තිබ්බ ප්‍රෝ රැවුලට වගේ සමාන රැවුලක් මේක ඩිසයින් කරලා තියෙනවා. ඒක ඇත්තටම සුපිරි ඩිසයින් කරලා තියෙනවා. එහෙනම් බොයිස් අපි යමු අපේ හතරවෙනි බණ්ඩල් එක බලන්න. අපේ හතරවෙනි බණ්ඩල් එක තමා ඩොමෙස්ටික් ෂොක් බණ්ඩල් එක. මේකත් සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. මේක බොහෝ දුරට රින් ඉවෙන්ට් එකකට එනවා. මේකත් ජෙම් 6000ක්වත් තියාගෙන ඉන්න බොයිස් මේ බණ්ඩල් එක ගන්නවා නම් මේක බොහෝ දුරට ඊළඟ මාසේ එනවා. එහෙනම් බොයිස් අපි අපේ පස්වෙනි බණ්ඩල් එක බලන්න. අපේ පස්වෙනි බණ්ඩල් එක තමයි ඉන්ෆෙක්ටර් කන්ඩක්ටර් බණ්ඩල් එක. මේකත් කොල්ලනේ සුපිරියටම ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම ඔයාලා මේ බණ්ඩල් පහෙන් කැමතිම බණ්ඩල් එක පහලින් කමෙන්ට් කරන්න සහ ලයික් කරන්න. මව සබ්ස්ක්‍රයිබ් කරන්න. මම ගේමින් නීරෝ FF. Bye bye.